கிரான் සහ பொண்டுகள்வேனை பாலம். மூன்றாவது விடயம் கிரான் மற்றும் பொண்டுகள்சேனை பாலம். கௌரவ அதிமதி ஜனாதிபதி அவர்களால் இந்த முறை வரவு செலவு திட்டத்தில் இதுக்கு 500 மில்லியன் ரூபாய் ஒதுக்கப்பட்டிருந்தது. මොකක්ද ඒකේ තත්ත්වය? RDA. Kiran සහ පොණ්ඩුකච්චේනි කියන පාලම් දෙකක් තියෙන්නේ. ඒ පාලම් දෙකට සම්බන්ධ වෙන මාර්ග දෙක දැන් හදලා තියෙනවා මේ වර්ල්ඩ් බැංක් ප්‍රොජෙක්ට් එක යටතේ. එතකොට මේ කිරාන් සහ පොණ්ඩුකච්චේනි කියන පාලම් දෙක කරන්න ෆිසිබිලිටි ස්ටඩි එකක් කරන්න අවශ්‍ය වෙනවා. මොකද මේක මිලියන කිරාන් පාලම මිලියන 1100යි පොණ්ඩුකච්චේනි කියන එක මිලියන 600ක් විතර වෙනවා. එතකොට ඒක 1 බිලියන් එක්සීඩ් වෙන හින්දා මේ ෆිසිබිලිටි ස්ටඩි එකක් කරන්න ඕනේ. ඒ අනුව අපි අපේ ප්ලෑනින් ඩිවිෂන් එක RD එකේ ප්ලෑනින් ඩිවිෂන් එකට යොමු කරලා තියෙනවා ෆිසිබිලිටි ස්ටඩි එකක් කරන්න. ඒකේ දැන් ඔක්කොම ඩොකියුමන්ට්ස් ටික සකස් කරලා තියෙන්නේ. ෆිසිබිලිටි ස්ටඩි එක කරන්න මාස 6ක් විතර යනවා. මොකද අර මාස 6ක් විතර යනවා. ඔව්, එන්වයරන්මන්ටල් සෙන්සිටිව්. ඒ ඔයගොල්ලන්ට අපි මිලියන 500ක් දැම්මා මේකට නේද? ඔව් සර්, මේ ඒ මිලියන ඒකෙන් ෆිසිබිලිටි ස්ටඩි එක කරන්න පුළුවන් නේ? පුළුවන්, එච්චර අවශ්‍ය වෙන්නේ නැහැ. හරි, ඒක කරලා ඔයගොල්ලෝ ඊළඟ බජට් එකට අපි එවන්නම් ඒකට බජට්. ඊළඟ අවුරුද්දේ ඔයගොල්ලන්ට මෙහෙමයි. ඔයගොල්ලෝ ඩිසයින් කරන්න. දැනටමත් ෆිසිබිලිටි ස්ටඩි එක කරන්න, ඩිසයින් කරන්න, ටෙන්ඩර් ප්‍රොසීඩර් එක පටන් ගන්න. අපි ටෙන්ඩර් ප්‍රොසීඩර් අපි මුදල් දෙන බව මෙහෙන් ට්‍රෙෂරි එකෙන් අපි කියන්නම් ඔයගොල්ලන්ට මුදල් දෙන බව අපි ට්‍රෙෂරි එකෙන් ඇග්‍රි වෙන්නම්. ඔයගොල්ලෝ ටෙන්ඩර් ප්‍රොසීඩර් එක යන්න ඔක්කොම පටන් ගන්න. හොඳයි. අපි ජනවාරි වල එවෝඩ් කරන්න බලාගෙන යන්න. අපි සල්ලි ටික බජට් එකෙන් දෙන්නම්. දැනටමත් ඉනිෂියල් ඩිසයින් එකක් කරලා තියෙන්නේ නැත්තම්. ඔව්, ඔක්කොම මම කියන්නේ දැන් මෙහෙම ඉන්න එපා. ඊළඟ බජට් එකෙන් සල්ලි එනකන් ඉන්න එපා ඔයගොල්ලෝ. ඔයගොල්ලෝ ටෙන්ඩර් ප්‍රොසීඩර් එක පටන් ගන්න. පටන් අරගෙන ඉවර එවෝඩ් කරන්න නැතුව ඉන්න. එවෝඩ් කරන්න බජට් එකෙන් පස්සේ. නැත්තම් වෙන දේ තමයි අපි බජට් එකෙන් සල්ලි වෙන් කරලා ආයෙ ටෙන්ඩර් ප්‍රොසීඩර් එක පටන් ගන්න ගියොත් මාස 5ක් 6ක් යනවා. ඔයගොල්ලෝ දැන් මේ වැඩේ පටන් ගන්න. අපිට දෙන්න පුළුවන් මෙහෙන් වෙන් කරලා තියෙනවනේ. ඔයගොල්ලෝ පටන් ගන්න. හොඳයි. පටන් අරගෙන ජනවාරි මාසේ එවෝඩ් කරලා යන්න පටන් ගන්න. ආ? හොඳයි. හැබැයි කරන්න ඕන. හරි. අනිවාර්යයෙන්..